සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් ඔයාලා මේ විදිහලා ඉන්නේ Gayuru production YouTube channel එකේ අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තමයි අපේ GIMP sinhala tutorial series එකේ පස්වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරන්නේ GIMP software එකේ තියෙන free selection tool, scissor selection tool සහ select by color කියන tools තුන ගැන. හරි ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් ආරම්භ වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක මම ඔයාලට සමාව ගන්නවා. උඹ කාලෙකින් channel එක වීඩියෝ එකක් ගන්න. බැරි වුණාට ඉතින් මම කොහොමද කලින් ස්ක්‍රීන් වීඩියෝ එකක් ගත්තා. ෆේස් වීඩියෝ ගන්න තමයි ටික කාලයක් ගියේ. ඉතින් කලින් වීඩියෝ එකේ මට එහෙම තමයි මේ අප්ලෝඩ් කරන්න බාරක් වෙන. ඉතින් ඒ වගේ මේ ටියුටෝරියල් සීරීස් එකෙන් තව පොඩි විස්තරයක් කියන්න දෙනවා. ඉතින් මම පුළුවන් තරම් ඉක්මනින් මේ ටියුටෝරියල් සීරීස් එක ඉවර කරනවා. මොකද මගේ පොඩි කට්ටියගෙන් රික්වෙස්ට් ටිකක් තියෙනවා. මොබයිල් ෆොටෝ එඩිටින් සහ මේ ෆොටෝෂොප් ටියුටෝරියල්ස් ගේන්න කියලා. ඒ වගේම තමයි GIMP software එකේ මේ එක tool එක ගැන පැය භාගයක් විනාඩි 20ක් වීඩියෝස් දාන්න ගියාම මේ ටියුටෝරියල්ස් බෝරින් වෙන නිසා ඉතින් මට හිතුණා එක ටියුටෝරියල් එක tools දෙක තුනක් කතා කරන්න. එතකොට එතනින් කාලය දෙන්න නිසා. ඉතින් ඒ නිසා මම අද ටියුටෝරියල් එකේ tools තුනක් ගැන කතා කරනවා. ඒ තමයි free selection tool, අනිත් එක scissor selection tool සහ අනිත් එක select by color කියන tools තුන. ඉතින් මේ tools තුන selection tools තුනක්. අපි කලින් කතා කරා කලින් වීඩියෝ එකේ rectangle selection tool ඊට පස්සේ ellipse selection tool ගැන. ඉතින් අද අපි කතා කරන්නේ මේ tools තුන ගැන. ඉතින් මේ tools තුනෙන් ඔයාලට සුපිරි වැඩ ටිකක් කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඒවා tutorial එකෙන් බලමු. ඉතින් අපි වැඩි කතා කරන්න තුල ඉක්මනින් යමු අද වීඩියෝ එකට. මම ගාරාභිෂේක්. ඉතින් අද දවසේ tools එක ගැන කතා කරන්න මම මුලින්ම GIMP software එක open කරගන්න. හරි. මම මුලින්ම ඔයාලට කියලා දෙන්න මෙතන තියෙන මේ free selection tool එක ගැන. මෙන්න මේ icon එකෙන් තියෙන මේ free select කියලා තියෙන tool එක ගැන. ඉතින් මේක ගැන කියලා දෙන්න මම මුලින්ම මේකට image එකක් import කරගන්නවා. මම මේ විදිහට අදාළ image එක select කරලා මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මෙතනට ඇවිල්ලා මේ විදිහට drop කරනවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා මේ විදිහට අපේ image එක import වුණා. ඒ වගේම තමයි මේ tutorial එක පටන් ගන්න කලින් ඔයාලට කියලා දෙන්න පොඩි shortcuts කීපයක්. shortcut මන් නෙවෙයි. මේ ඔයාලගේ මේ වැඩේ ලේසි කරගන්න ක්‍රම කිහිපයක් කියලා දෙන්න. එකක් තමයි ඔයාලා දන්නවා දැනටමත් control key එක press කරගෙන scroll එක උඩ කරකුවාම zoom වෙනවා. ඒ වගේම මේ zoom වෙලා ඉන්න වෙලාවක ඔයාට උඩට නිකන් scroll wheel එක උඩට පහළට කරවලා මේ image එක උඩට යට යන්න පුළුවන්. හැබැයි ඔයාට හරහට මේක මෙන්න මේ අතර කොහමද ඔයා එහාට මෙහාට යන්නේ? ඒකටත් ක්‍රමයක් තියෙනවා. shift key එක press කරාම scroll wheel එක කරකවන්න. එතකොට ඔයාලට මේකේ side එකට scroll කිරීමේ හැකියාව තියෙනවා. ඒක ඔයාලට ගොඩක් ලේසි මෙතනට ඇවිල්ලා මේ විදියට මේ bars මේ change කර ඉන්නවට වඩා. හරි. ඉතින් මම මේ විදිහට zoom out කරගන්න. ඉතින් මම පළවෙනිට කියලා දෙන්න ඔයාලට මේ free selection tool එක. මම මේ විදිහට free selection tool එක select කරගන්න. shortcut එක තමයි F. ඉතින් මේ free selection tool එකෙන් ඔයාලට කැමති විදිහට selection එක හදා ගන්න පුළුවන්. ඔයාලට කැමති හැඩයකට. මම ඔයාලට පෙන්නන්නම් ඒක. ඉතින් මම මෙතන මේ VR box එක ගාවට zoom කරලා මෙයාගේ මේ විදිහට මෙතනින් click කරගන්න. mouse click එක click කරගෙන hold කරගෙන මේ විදිහට මේක වටේට මේම mouse එක අරගෙන යනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි line එකක් මේ විදිහට ඇඳෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට මේ mouse එකෙන් අර paint එකේ නිකන් චිත්‍රයක් පැන්සලෙන් අඳිනවා වගේ තමයි මේ විදිහට ඔයාලට selection එක ඔයාලට කැමති විදිහට mouse එකෙන් ඇඳගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කැමති තැනකින් end කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ beginning point එකට එන්න පුළුවන්. හරිද? මම මේ විදිහට මෙතනට ඇවිල්ලා මගේ mouse click එක අතෑරියා. දැන් මෙතන නැවතිලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මෙතන ඉඳන් දැන් ආයේ එන්නේ straight line එක. ඔව්. ඔයාලට දැන් straight line එක බැරි වෙලත් කොතන හරි ඇඳ ගන්න ඕන නම් ඔයාලට තියෙන දැන් මම මෙතන නවත්තලා තියෙන්නේ. ඊට පස්සේ අදාළ තැනට end වෙන්න ඕන තැනට ගිහලා click කරන්න. එතකොට මෙයා straight line එකක් ඇඳ ගන්නවා. ආයෙත් ඔයා කැමති තැන click කරන්න straight line එක ඇඳ ගන්නවා. හැබැයි ඔයා කොතන ආයෙත් කොතනට හරි ගිහලා click කරගෙන අඳින්න පටන් ගත්තොත් මෙතන ඉඳන් කැමති විදිහට ඔයා mouse එක හොලන විදිහට ඇඳෙනවා. එතනින් නවත්තලා ඔයා mouse එක නිකන් අරගෙන ගියොත් ඔයාට මේ විදිහට straight line එකක් මේ cursor එක පස්සෙන් එන ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට straight line අඳින්න පුළුවන්. mouse එක click කරගෙන යන්නේ නැහැ straight line අදිද්දි hold එක තැනකින් mouse click අතහැරලා ඒ කියන්නේ එතන point එකක් තියලා මේ විදිහට තවත් තැනකින් click කරාම එතන ඉඳන් මේ පටන් ගන්න තැන ඉඳන් මෙතනට straight line එකක් ඇඳෙනවා. ඔයාලට straight lines ඕන නැත්නම් අදාළ තැනින් click කරලා මේ විදිහට ඔයාලට කැමති විදිහට click කරගෙන මේ විදිහට mouse එක move කරලා selection එක මේ විදිහට path එකක් ඇඳ ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මෙතන මේ beginning point එක ගාවට ආවම ඔයාලට බලා ගන්න පුළුවන්
මේ විදිහට කහ පාට icon එකක් තියෙනවා මම මෙතනට මේ විදිහට මේ කහ පාට circle එක ආවට පස්සේ mouse click එක අතාරිනවා හරි ඊට පස්සේ ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන මම මේ path එක ඇඳ විදිහට selection එකක් ඇඳිලා තියෙනවා ඉතින් ඊට පස්සේ මම මේක new layer එකට අරගෙන පෙන්නන්නම් control C press කරලා copy කරගත්තා control V press කරලා paste කරගත්තා ඉතින් මම මේකට නිකන් ආකෘතියක් දානවා හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක new layer එකක් විදිහට ඇවිල්ලා තියෙනවා හරි දැන් ඔයාලා බලනවා ඇති ඇයි මෙතන මේ විදිහට මේ blur වෙලා හේතුව තමයි මෙතන මම radius එකක් මෙතනට දීලා තියෙන්නේ radius එක pixels 10යි ඒ නිසා මෙයක් pixels 10ක් මේ image එක fade out කරනවා ඒ නිසා තමයි මේ විදිහට වෙන්නේ ඉතින් ඔයාලට selection එක අඳින්න කලින් radius එක කැමති ගානට දාන්න හැකි ඔයාලට radius එක ඕන නැත්නම් මෙතන මේක disable කරලා දාන්න පුළුවන් feather edges කියන එක disable කරලාම දාන්න පුළුවන් ඉතින් මම මේක ආයෙත් unhide කරගෙන මේක right click කරලා delete layer දාගන්න හරි ඉතින් මම හිතනවා ඔයාලට free selection tool එක ගැන තේරෙන්නේ නැති කියලා mouse එක click කරගෙන drag කරද්දි ඔයාලට කැමති විදිහට mouse එකේ විදිහට selection path ඇඳ ගන්න පුළුවන් ඔයා එතනින් නවත්තලා එක තැනකින් නිකම්ම click කරද්දි mouse එක hold කරන් අදින්න නැතුව click එක අතහැරලා තව තැනකින් click කරද්දි straight lines ගන්න පුළුවන් ඉතින් මේ වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා මේ tool එකේ මේ දේවල් try කරන්න එතකොට තමයි ඔයාලට මේක හොඳට මතක හිටින්නේ. ඉතින් මම මේ selection එක දැන් මේ අදපෙක control shift A කියන shortcut එකෙන් deselect කරගන්නවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න මෙතන මේ තියෙන scissor selection tool එක ගැන. ඉතින් scissor selection tool එක තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන tool එක. අපිට මේක හරහා පුළුවන් ඕනම කෙනෙකුගේ background එකක් remove කරගන්න. ඉතින් එක click එකකින් අපිට background එක remove කරන්න බෑ. අපිට මේ scissor selection tool එකෙන් පුළුවන් ලේසියෙන්ම මොකක් හරි object එකක් වටා path එකක් ඇඳගෙන මේ path එක selection එකක් කරගන්න. හරි. ඉතින් මම ඔයාලට මේක කරලා පෙන්නන්නම්. මම මේ විදිහට මේ ළමයාගේ මේ අත මේ ෂර්ට් එකේ මේ අත පටන් ගන්න තැනින් මේ විදිහට එක තැනකින් ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙතනින් ක්ලික් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එයා අඳුනගත්ත විදිහට මෙතන ඉඳන් මෙතනට පාත් එකක් යනගත්තා. මේක වෙන්නේ නැති මං තෝරගන්නවා ඇත්තේ කියලා හිතලා. මම තවත් පැහැදිලි කරන්නම්. ඒ කියන්නේ මම දැන් මෙතන දැන් ක්ලික් කරා කියමු. මෙතන ක්ලික් කරලා මම ආයේ මෙතන ක්ලික් කරාම එයා අඳුර ගන්නවා පාත් එකක්. එයා මෙතනදී ටෙක්නිකල් නම් කරන්නේ මේ පාට සමාන පික්සල්ස් හොයාගෙන ඒක දිගේ පාත් එකක් ඇඳ ගන්න එක. ඉතින් ඇත්තටම මෙතනදී ඒක තමයි වෙන්නේ. අපි කැමැත්තෙන් ක්ලික් කරාදී මෙයා ඒ සමාන පාටවල් තියෙන තැන් අරගෙන පාත් එකක් ඇඳ ගන්නවා. ඉතින් එච්චර අපි ගැඹුරට යන්න ඕනේ නැහැ. මෙයා අපි ක්ලික් කරන තැනින් මෙයා නිකන් අඳුර ගන්න. මෙයා අඳුර ගන්නවා කියලා හිතාගත්තා නම් හරි. අපිට සිලෙක්ට් වෙන්න ඕන කොතනද කියලා මෙයා අඳුර ගන්නවා. එහෙම අපි ක්ලික් කරන තැන් වලින් අපිට මේ විදිහට පාත් එකක් ඇඳලා දෙනවා. ඉතින් මම මේ විදිහට මේ බෝයිගේ වටේ මේ විදිහට ක්ලික් කරගෙන යද්දි මෙයාගේ ඇඟ වටේට මේ විදිහට ක්ලික් කරගෙන යද්දි එයා ඒ විදිහට පාත් එකක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට තියෙන්නේ එක තැනින් ක්ලික් කරා, තව තැනින් ක්ලික් කරා. එයා ඉතුරු ටික ඒ අතර තියෙන පළතරේ එයාට පුළුවන් විදිහට එයා අඳුන ගන්න විදිහට මේ විදිහට පාත් එකක් අඳිනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ බෝයිගේ වටේ පාත් එකක් ඇඳ ගන්නවා. ඉතින් මම මේ කොටස ස්පීඩ් කරනවා. නැත්නම් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා. ඒ වගේම තමයි මේ විදිහට ඔයාලා මේ සිලෙක්ෂන් එක පාත් එක ඇඳලා ඉද්දි ඔයාලා මේ විදිහට ඔයාට අදාළ තැනින් නෙමෙයි වෙන්න පුළුවන් ඊට මේ විදිහට පාත් එක ඇඳෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් control Z කියන shortcut එකෙන් මේක undo කරලා මේ point එක ටිකක් ළඟින් තියන්න. මේ point එකට ටිකක් ළඟින් මේ point එක තියන්න. එතකොට ඒ mistake එක වෙන්නේ නැහැ. ඉතින් මම මේ ළමයාගේ මෙන්න මේ කෙලින්ම මේ විදිහට පාත් එක ඇඳගෙන ඉවරයි දැන්. ඔයාලා බලා ගන්න බලන්න points ගොඩක් මම දැනට තියලා තියෙනවා. ඉතින් මම දැන් මෙතනට එන්න ඕනේද මම මේ පැත්තෙන් ක්ලික් කරගන්නවා. හරි මම මෙතනටත් ආවා. දැන් අපි beginning point එක ගාවම තමයි ඉන්නේ. ඊට පස්සේ මම අවසානට මේ beginning point එක මේ විදිහට ක්ලික් කරනවා. හරි. දැන් මේ path එක complete වෙලා ඉවරයි. අපි මේ සම්පූර්ණ path එකම දැන් complete වෙලා. හැබැයි මේක selection එකක් කළා නැහැ. මොකද selection එකක් වෙලා නම් අර නිකන් අර කළු පාට සුදු පාට අර පොඩි පොඩි තිත් මේවා වගේ වටේ යනවා. අපේ selection එක ඇඳපු ඒ path එක දිගේ යනවා. ඉතින් මේක තාම selection එකක් වෙලා නැහැ. ඉතින් ඒක කරගන්න හරිම ලේසි. මෙහෙම මේ path ඉවර වුණාට පස්සේ කියන්නේ beginning point එක අවසාන ක්ලික් කරාට පස්සේ enter කීය ක්ලික් කරන්න. එතකොට මෙයා මේක selection එකක් කරගන්නවා. හරි. දැන් මේ selection එක හැදලා ඉවරයි. මම control C කියන shortcut එකෙන් මේ selection එක copy කරගෙන control V කියන shortcut එකෙන් මේ selection එක paste කරගන්නවා. ඊට පස්සේ මම මේක double click කරලා මේකට name එකක් දෙනවා boy කියලා. ඊට පස්සේ මම enter කරනවා. දැන් මේක layer එකක් විදිහට place වෙලා තියෙන්නේ.
මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක හයිඩ් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ළමයා මේ විදිහට වෙනම ලේයර් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න අර වගේ බ්ලර් එකක් නැත්තේ මෙතනදී මම මෙතන රේඩියස් එක දෙකට අඩු කරලා තියෙන්නේ. මම බැරිලාත් අර 10 වගේ දාලා තිබ්බනම් මේක ගොඩක් ෆේඩ් අවුට් වෙලා කියන ගොඩක් ෆෙදර් එජ් එකක් අපිට මෙතනදී පේනවා. ඉතින් එහෙම වුණාම කැත වෙන හින්දා මම මෙතන පික්සල්ස් දෙකක් විතර දුන්නේ. ඒ නිසා අර ෂාප් එජ් එකක් තියෙද්දිත් අවුල් සමහර තැන් අර වැරදුනාම ඒක කැපිලා පේනවා. ඒ නිසා තමයි මම මෙතන රේඩියස් එක මෙතන දෙකක් විතර දුන්නේ. ඒ නිසා අපිට ටිකක් සොෆ්ට් එජ් එකක් මෙතන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඈතට දකිද්දි මේ ඉමේජ් එක කිසිම වැරද්දක් අපිට පේන්නේ ලස්සනට තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න ඔයාලට කැමති ඉමේජ් එකක් මේකට ඉම්පෝර්ට් කරලා මේ ළමයා පිටිපස්සෙන් දාන්න. යාර බෑග්ග්‍රවුන්ඩ් චේන්ජ් කරනවා. මම ඔයාලට එකත් කරලා පෙන්නන්න. මොකක් මම මේක ඉම්පෝර්ට් කරගන්න මේ ඉමේජ් එක. ඉතින් මම මේ ළමයාගේ පිටිපස්සෙන් තමයි ප්ලේ එක දැම්මේ. ඒ නිසා අපේ ළමයා පේනවා. බැරි වෙලා ළමයා ගොඩින් ආවනම් ඔයාලා මේක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මේ සබ්ජෙක්ට් එකේ ලේයකට යටින් තියන්න. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එක රැස් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක ඔයාලට කැමති ඕන නම් ස්කේල් කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට මේ විදිහට ප්ලේස් කරගන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා ඔයාලට scissor selection tool එක ගැන හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් මම scissor selection tool එකට තව example එකක් වලට පෙන්නන්නම්. මම මේක මුලින්ම close කරගන්නවා. හරිද? ඊට පස්සේ මම මේකට තව image එකක් import කරගත්තා. මම ආයෙත් scissor selection tool එකට යනවා I කියන key එක press කරලා ඊට පස්සේ මම මෙයා වටේ scissor selection tool එකෙන් මේ විදිහට path එකක් ඇඳ ගන්නවා. මම මේකට shift speed කරන්න නැත්නම් වීඩියෝ ගොඩක් දික් වෙන නිසා. He got the venom, a tangible weapon, no coming in second. This life is a lesson. He got a new engine from pain, it's a blessing. New focus, no guessing, just bold and obsession. All in his possession, you got their attention. I'll leave an impression. beginning point එක ගාවට ඇවිල්ලා ඉන්නේ මම මේ විදිහට. දැන් මෙතන ඉඳන් ආයෙ select වෙන්න දෙයක් නැහැ. මොකද මේ image එකේ මේ ending එක තියෙන්නේ. මම කෙලින්ම beginning point එක මේ විදිහට click කරනවා. දැන් අපේ මේ path එක හැදිලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේක selection එකක් කරගන්න. ඉතින් ඒකත් අපි මේ දැන් මම දන්නවා හරිම ලේසි enter key එක press කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දැන් selection එකක් හැදිලා තියෙන්නේ. ඉතින් මම මේක මේ control C shortcut එකෙන් copy කරගෙන control V shortcut එකෙන් paste කරගෙන මේක double click කරලා මෙතනට name එකක් දෙනවා girl කියලා. හරි. ඊට පස්සේ මම මේ title එක hide කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනත් මේ විදිහට මෙයාගේ background එක අයින් වෙලා තියෙනවා. හරිද? මම ඔයාලට ඊළඟට කියලා දෙන්න මෙතන මේ select by color කියන මේ tool එක ගැන. ඉතින් මම මුලින්ම මේ select by color tool එක select කරගන්නවා. ඉතින් මම මේක ගැන ඔයාලට කියලා දෙන්න මුලින්ම image එකක් import කරගන්නවා. මම මෙන්න මේ image එක මෙතනට import කරගන්නවා. මම මේක පොඩ්ඩක් zoom out කරගන්නවා. හරි. දැන් මේ select by color කියන එකෙන්ම ඒ name එකෙන් මට අඳුන ගන්න පුළුවන් මෙයා color එකක් select කරනවා කියන එක. හරි. ඉතින් මම මෙතනට ඇවිල්ලා මේ විදිහට blue color එක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ blue color එකට අදාළ සම්පූර්ණ area එකම මේ විදිහට select වුණා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති අපි මොකක් හරි color එකක් select කරොත් ඒ image එකේ ඒ color එකට අදාළ සියලුම තැන් selection එකක් හැදෙනවා. ඉතින් මම මේක ආයෙත් control shift A shortcut එකෙන් මේ විදිහට deselect කරගන්නවා. ඉතින් මම මෙතන මේ yellow color එක click කරා. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ yellow color එක මේ විදිහට selection එකක් හදනවා සම්පූර්ණ yellow color එක වටේ. මම control shift A දාලා මේක ආයෙත් මෙව කරගන්නවා. ඊට පස්සේ මම මේ red color click කරොත් ඒකත් මේ විදිහට selection එකක් හඳ ගන්නවා. හරි. බැරි වෙලාවත් මම මේකට මෙහෙම click කරගෙන ඇවිල්ලා මේ විදිහට drag කරොත් ඔයාට බලා ගන්න පුළුවන් මේ color එකත් එනවා. මේ color එකට ගොඩක් සමාන වෙනවා. සම්පූර්ණ සමාන නෙමෙයි ගොඩක්. හැබැයි පොඩ්ඩක් අඩුයි. අන්න ඒ colors උත් මෙයා select කරනවා. අන්න එහෙම click කරගෙන drag කරාම ඔයාට අන්න ඒක හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ yellow color තමයි yellow color එකේ පොඩි differences තියෙන්න පුළුවන් ටිකක්. තද කහ තියෙන්න පුළුවන්, ලා කහ තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වුණොත් ඔයාට ටිකක් අර yellow color එක ටිකක් drag කරගෙන ඇවිල්ලා click කරගෙන drag කරගෙන આવොත් ඔයාලට පුළුවන් මේ yellow color එකට අදාළ සියලු color ඒ කියන්නේ පොඩ්ඩක් එහෙම වුණාට කමන්නේ ඒවත් එක select කරගන්න. මම මේක selection එක අයින් කරගන්න. ඒක උනේ කොහොමද? ඒක උනේ ඔයාලට මෙතන බලන්න threshold කියලා එකක්. මෙන්න මේ threshold එකෙන් තමයි මේක උනේ. ඉතින් මේ විදිහට මම click කරගෙන drag කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේ threshold කියන එක මේ විදිහට value එක එහෙම වෙනස් වෙනවා. ඉතින් ඒ විදිහට මෙයා මේ විදිහට මේ color එක අඳුන ගන්නවා. control shift A දාලා මම ආයෙ deselect කරගන්නවා. threshold එකෙන් ඔයාලට පුළුවන් යාර ඒ color එකට ටිකක් සමාන colors උත් සම්පූර්ණ සමාන මේ පොඩ්ඩක් සමාන වුවත් selection එකක් හදා ගන්න. ඉතින් මේ දේ තමයි color selection tool එකෙන් වෙන්නේ. හරිද? අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ GIMP software එකේ තියෙන reselection tool, scissor selection tool සහ select by color කියන selection tools තුන ගැන.
ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ කියලා දීපු දේවල් හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා නම් නොතේරුණු දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මට පුළුවන් ඒවට ආන්සර්ස් එවන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මේ වීඩියෝස් බලලා ඔයාලගේ ප්‍රොජෙක්ට්ස් හදලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහෙන් ගන්න ඊමේල් එකට ඔයාලගේ ප්‍රොජෙක්ට්ස් ටික මේල් කරන්න. එතකොට මට පුළුවන් ඒවා බලලා ඔයාලගේ ෆොටෝ එඩිටින් කියාව දිනු ගන්න උදව් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මම කොහොම හරි ඊළඟ වීඩියෝ එක පුළුවන් තරම් ඉක්මනින් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට දාපු ගමන් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එක press කරන්න. එතකොට මම YouTube channel එකේ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට වීඩියෝ එක බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ආයෙත් අපි අලුත්ම වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්. Good time.